හෙලෝ කොහොමද ටීස් ඩයිරීස් වෙත ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මං අද ඔයාලට කියලා දෙන්නද රුපියල් 1000ක් වගේ වෙද්දී මුං කැවුම් 50ක් විතර හදාගන්න ක්‍රමයක්. ඔයාලගේ අවුරුදු කෑම මේසෙට කඩින් මුං කැවුම් ගන්න නැතුව මෙහෙම හදලා බලන්නකෝ. ඔයාලට සල්ලිත් ඉතුරු වෙනවා. ඒ වගේම හරිම රසවත් මුං කැවුම් ටිකක් ඔයාලට ගෙදරදීම හදාගන්න පුළුවන් වෙනවා. මුං කැවුම් කියන්නේ අපේ අවුරුදු කෑම මේසෙට නැතුවම බැරි දෙයක් නේ. ඒ නිසා මං හිතුවා ඔයගලන්ට අඩු වියදමකින් කොහොමද මේ අපේ මුං කැවුම් ටික හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්න ඕනේ කියලා. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න මම ඔයාලට පියවරෙන් පියවර කියලා දෙන්නම් මේ මුං කැවුම් ටික හදන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් බලමු අපිට අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. මම මෙතන මුං ඇට ග්‍රෑම් 250ක් අරන් තියෙනවා. ඒ වගේම හාල් පිටි ග්‍රෑම් 200ක් අරන් තියෙනවා. තව පාන් පිටි ග්‍රෑම් 100ක් අරන් තියෙනවා මම මේ බැටර් එක හදාගන්න. ඒ වගේම මම පැණි කෝප්පයක් අරන් තියෙනවා. මම මෙතන පොල් කිරි කෝප්පයක් අරන් තියෙනවා. ඒකත් අපි බැටර් එකට තමයි අරන් තියෙන්නේ. ලුණු සල්පයක් ඕනේ. කහ ඒ වගේම එනසල් ටිකක් කරල් 4ක් විතර අපට අවශ්‍ය වෙනවා. ඒ වගේම වැනිලා. බෙද ගන්න අපිට පොල් තෙලුත් ඕනේ වෙනවා. මෙන්න මේ ටික තමයි අපට මුං කැවුම් හදන්න අවශ්‍ය වෙන්නේ. මුලින්ම අපි මුං ඇට ටික හොඳට රන්වන් පැහැ වෙනකන් බෙද ගන්න තමයි හදන්නේ. මම ඒකට පොඩ්ඩක් ඉඩ තියෙන භාජනයක් ලිපේ තියලා මම ඒකට මුං ඇට ටික දා ගන්නවා. ගින්දර වැඩි කරගන්න එපා. සාමාන්‍ය ගින්දරේ අපි මේක හිමින් රන්වන් පැහැ වෙනකන් අපි මේ මුං ඇට ටික බෙදගමු. මොකද අපි මුං ඇට ටික හොඳට බෙදගත්තාම අපිට කුඩු කරගන්න හරිම ලේසියි සහ ඒකෙන් හරිම රසක් එකතු වෙනවා අපේ මුං කෑම වලට. මම දැන් විනාඩි 7ක් විතර මෙහෙම බෙද ගන්නවා. මේ බලන්න අපේ මුං ඇට ටික දැන් හොඳට රන්වන් පැහැ වෙනකම් බෙදගෙන තියෙන්නේ. මම මේක වෙනම භාජනයකට අයින් කර ගන්නවා දැන්. ඊට පස්සේ මම හාල් පිටි ටික ඒ වගේම ටික වෙලාවක් බෙද ගන්න තමයි හදන්නේ. හාල් පිටි ටිකත් හොඳට රත් වෙනකම් අපි බෙදලා අරගමු. මේ බලන්න දැන් අපේ හාල් පිටි එක හොඳට බෙදිලා තියෙන්නේ. අපේ අතට අල්ලනකොට වැලි කැට වගේ අහු වෙනවා නම් ඒ හාල් පිටි ටික හොඳට බෙදිලා මම දැන් අපේ හාල් පිටි එකත් පැත්තකින් තියලා අපේ පැණි මිශ්‍රණය හදාගන්න තමයි හදන්නේ. මම එකට පැණි කෝප්පයක් දාලා හොඳට රත් කරගන්නවා. අපි මේක උතුරනකම් හොඳට රත් කරගන්න ඕනේ. ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. දැන් බලන්න අපේ පැණි එකත් හොඳට රත් වෙනවා. මම තව ටික හොඳට කලවම් කර මේක රත් කරගන්නවා. මෙන්න මේ විදිහට උතුරනකම් හොඳට අපි පැණි එක කලවම් කර රත් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකටම එනසල් කරල් 3ක් විතර හොඳට කොඩු කරලා එකතු කරගන්නවා. ඒ වගේම වැනිලා මේස හැඳි 1/2ක් විතර මම මේ වෙලාවෙම එකතු කරගන්නවා. දැන් අපි මේක ලිප නිවලා තමයි මේ ටික එකතු කරගෙන හොඳට කලවම් කරගන්නේ.
දැන් මම මේ ටික පැත්තකින් තියලා අපි බෙදගත්ත මුං ඇට ටික කුඩු කරගෙන එමු. දැන් අපි අපේ මුං ඇට කැවුම් මිශ්‍රණය හදාගමු. මම මේ කුඩු කරගත්ත මුං ඇට ටික තමයි තියෙන්නේ. මෙතන ග්‍රෑම් 250ක් තියෙනවා. මම ඒකත් ලොකු වාජනයකට දානවා. ඒ වගේම අපි බෙදගත්ත හාල් පිටි ටිකත් මේකට එකතු කරගන්නවා. මට තව දෙයක් ඔයාලට කියන්න බැරි වුණා. අපි ලෑල්ලකට හාල් පිටි දාලා හොඳට අතුරගෙන පැත්තකින් තියාගන්න ඕනේ මේ මුං ඇට මිශ්‍රණය හදන්න කලින්. මම දැන් මේ මුං ඇට මිශ්‍රණයට ලුණු චුට්ටකුත් එකතු කරලා අපි හදාගත්ත පැණි එක ටික ටික දාලා මෙන්න මේ වගේ අනා ගන්න ඕනේ හොඳට. පැණි එකපාරටම එකතු කරගන්න එපා. අපි ටික ටික දාලා මේක තලපයක් වගේ වෙන්න තමයි අපි මුං ඇට මිශ්‍රණය හදාගන්න ඕනේ. අපි කවුරුත් දන්නවනේ රොටි හදන්න. අන්න ඒ වගේ රොටි හදනවා වගේ ඇලෙන්නේ නැති තලපයක් විදිහට තමයි අපි මේකේ පැණි ටිකක් දාලා ටික ටික දදා එකතු කරගෙන හදාගන්න ඕනේ. ඔයාලා හොඳට බලා ගන්න මේ හදන විදිහ. පැණි පොඩ පොඩ දදා අපි හිමින් තලපයක් වෙන්නම මේ මුං කැවුම් ටික හදාගමු. මම දැන් ගොඩක් දුරට මුං ඇට කැවුම් මිශ්‍රණය හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට එකට එකතු වෙන විදිහට මේ වගේ පොඩි කරාම කැඩෙන්නේ නැති වෙන්න අපි මිශ්‍රණය හදාගන්න ඕනේ. දැන් මම අපේ මුං ඇට කැවුම් මිශ්‍රණය හදාගෙන ඉවරයි. මම මේ වගේ ඔක්කොම තලපයක් ආකාරයට අපේ මුං ඇට කැවුම් මිශ්‍රණය හදාගත්තා. දැන් මම අර පාන් පිටි දාලා හදාගත්ත ලෑල්ලට අපි මේ මුං ඇට කැවුම් මිශ්‍රණය දාලා හොඳට පැතලි කරගන්නවා. මම වෙනම මුං ඇටයි හාල් පිටි දාපු මිශ්‍රණයෙන් ටිකක් අයින් කරා. මම මේකේ උඩට පොඩ දැන් ඊයහිය මේක ලස්සනට නීට් කරගන්න තමයි මේ හදන්නේ. මෙන්න මේ විදිහට උඩට පියහාල් පිටි මිශ්‍රණය පොඩ දදා ලස්සනට අපේ මුං ඇට ටික තුනී කරගමු. මේ තියෙන්නේ දැන් මම හොඳට නීට් කරගත්ත අපේ මුං ඇට කැවුම් මිශ්‍රණය. අපි දැන් මුං ඇට කැවුම් ටික හිමින් කපලා වෙන් කරගන්න මේ මිශ්‍රණය තීරු කපා ගමු. මම දැන් මේ මුං ඇට කැවුම් හැඩයට පොඩියට මෙන්න මේ විදිහට හිමින් තීරු කපා ගන්නවා. ගොඩාක් ලොකුවට කපා ගන්න එපා. ඔයාලත් සාමාන්‍යයෙන් පොඩියට මෙහෙම තීරු කපා ගන්න. මොකද මුං ඇට කැවුම් ටික බදිද්දි තව මොකද මුං ඇට කැවුම් එක ලොකුවට එනවා. මම ඔයාලට මුලදී කිව්වනේ අපි මේකෙන් මුං ඇට කැවුම් 50ක් විතර හදා ගන්නවා කියලා. අපි මෙහෙම මුං ඇට කැවුම් ටික වෙන් කරගෙන අපේ වටේ පොඩි කෑලි ඉතුරු වෙනවනේ. අපි ආයි ඒකත් එකතු කරලා හොඳට ආයි පොඩි කරලා ලෑල්ලට දාලා මේ විදිහටම තුනී කරලා අපි ඒකෙනුත් ආයි මුං ඇට කැවුම් වල කෑලි ටික කපා ගන්න පුළුවන්. ඒකෙන් මොකද එක පොඩ්ඩක්වත් අපේ මිශ්‍රණය අහක යන්නේ නැහැ. මේ විදිහට මම දැන් ඔක්කොම මුං ඇට කැවුම් වල තීරු ටික කපා ගත්තා. මේ විදිහට තමයි මිශ්‍රණය කැපුවාම ඔයාලට පේන්න තියෙන්නේ. දැන් මම අපේ මුං ඇට කැවුම් ටික බදින්න ඒකට අවශ්‍ය බැටර් එක හදාගන්න තමයි හදන්නේ. මම මෙහෙම පාන් පිටි ටිකක් එකතු කරලා ඒකටම ලුණු තේ හැඳි එකමාරක් විතර දාලා කහ තේ හැඳක් විතර දාලා පොල් කිරි ටික දාලා
ටිකක් උකු මිශ්‍රණයක් මම මෙහෙම හදා ගන්නවා. පොල් කිරිත් එකපාරට එකතු කරන්න එපා. අපි ටික ටික දදා අපි මේ මිශ්‍රණය හරි පදමට හදාගමු. ඔයාලා සාමාන්‍යයෙන් පෑන් කේක් හදන මිශ්‍රණය තියෙනවනේ. ඒකට වැඩිය චූට්ටක් ගන්නට තමයි අපි මේ බැටර් එක හදාගන්නේ. ගොඩක් දුරට දැන් මම මගේ බැටර් එක හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට හොඳට කලවම් කර කර කැටි නැති වෙනකම්ම මේ මිශ්‍රණය හදා ගන්න. මෙන්න මේ පදමට තමයි අපේ බැටර් එක තියෙන්න ඕනේ. ගොඩාක් තියාරු වෙන්නත් බෑ, ගොඩාක් කුක්කු වෙන්නත් බෑ. එහෙනම් දැන් අපි අපේ මුං කැවුම් ටික හදාගන්නයි තියෙන්නේ. මම තාච්චියක් ලිපේ තියලා අපි කපාගත්ත මුං කැවුම් මිශ්‍රණය මේකට බැටර් එකට දදා මම තෙල් එකට දාලා බැද ගන්නවා. මේ විදිහට ඔක්කොම අපේ මුං කැවුම් ටික බැද ගන්න තමයි තියෙන්නේ. ඔයාලත් අනිවාර්යයෙන්ම මේ මුං කැවුම් රෙසිපි එකත් try කරලා බලන්න. ඒ වගේම මේක හදලා මට රස කියන්න අමතක කරන්න එපා. දැන් මම මේ මුං ඇට කැවුම් ටික ඔක්කොම වගේ බැදගෙන ඉවරයි. ඔයාලත් මේ වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා මට පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයාලත් මේ ප්‍රමාණවල් පාවිච්චි කරලා අඩු වියදමකින් මුං කැවුම් මේ වගේ ගොඩක් හදාගන්න රෙසිපි එක සේව් කරලා තියාගන්න. ආයෙත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.